මේ වීඩියෝ එක ඔයාට ලැබුණා නම් අනිවාර්යයෙන්ම කෙනෙක් ඔයාගේ ලයිෆ් එකට එන්න උත්සාහ කරනවා. කමිට්මන්ට් කනෙක්ෂන් එකකට කෙනෙක් රෙඩි වෙනවා. කමිට්මන්ට් කනෙක්ෂන් එකකට ඔයා එක්ක යන්න. ලොං ටර්ම් දීර්ඝකාලීන කනෙක්ෂන් එකකට යන්න. විශේෂයෙන්ම ඔයා එක්ක තියෙන රිලේෂන්ෂිප් එක නිව් ස්ටෙප් එකකට අරගෙන යන්න කෙනෙක් රෙඩි වෙනවා, කෙනෙක් සූදානම් වෙනවා. ඉතින් අපි බලමු. කෙනෙක් ඔයා ගැන තියෙන කනෙක්ෂන් එක ගැන කන්ෆියුෂන් එකක ඉඳලා තියෙනවා. එයා මේ කනෙක්ෂන් එකට කමිට් වෙනවද? නැත්නම් ඔයා එක්ක තියෙන කනෙක්ෂන් එකට එයා කැපකිරීම කරනවද කියන දේ ගැන කන්ෆියුෂන් එකක ඉඳලා තියෙනවා. නමුත් දැන් මේ කෙනා රියලයිසේෂන් එකකට යන ගමන්, අවබෝධයක් ලබා ගන්න ගමන් එයා මේ කනෙක්ෂන් එකට කමිට් වෙන්න අවශ්‍යයි. එයා මේක වර්ක් අවුට් කරගන්න නැත්නම් සාර්ථක කනෙක්ෂන් එකක් බවට පත් කරගන්න අවශ්‍යයි කියන දේ. ඉතින් ඒ වගේම මම දකිනවා ඔයාලා ඔයාගේ ලයිෆ් එකට ෆෝකස් කරන්න අවශ්‍යයි. මේ කෙනා කමිට්මන්ට් එකට එයි. නමුත් ඔයා ඩිස්ට්‍රැක්ට් වෙන්න එපා ඔයාගේ ලයිෆ් එකෙන්. ඔයා ග්‍රවුන්ඩඩ් ඔයාගේ ලයිෆ් එක කන්ටිනියු කරගෙන යන්න. ඔයාගේ ලයිෆ් ස්ටයිල් එක, රූටින් එක, මේ දේවල්, ඒ දේවල් වලට කමිට් වෙලා වැඩ කරන් යන්න. විශේෂයෙන්ම ඔයාගේ ෆයිනෑන්ෂියල් ස්ටේබිලිටි එක වෙනුවෙන් වැඩ කරන්න මහන්සි වෙන්න. ඔයාගේ කැපකිරීම වලට මහන්සියට ප්‍රතිඵල ලැබෙන්න ගන්නවා ඉදිරි කාලයේදී, විශේෂයෙන්ම ජූලි අගෝස්තු මාස අතරතුර කාලයේදී..